ත්‍යාග කියන්නේ දන් දෙනවා. ත්‍යාගයේ සඵල වෙන්නේම එක දෙයක් දුරු කරොත්. ත්‍යාගය කියන්නේ දෙනවනේ, දන් දෙනවනේ. ඒක ත්‍යාග සම්පත්ති වෙන්නේ තව දෙයක් දුරු වෙන්න ඕන. මොකද්ද? මොකක්ද දුරු වෙන්න ඕන දේ? මසුරුකම. දුන්න දේ අත්හැරලම දෙන්න ඕන. ආයෙ ඒක ගැන හොයන්න හොඳ නෑ. ඇයි දුන්න දේ ආයෙ අල්ලගත්තොත් බහිරවෙක් වෙනවා. දුන්න දේ අත්හැරලම දෙන්න. දානයක් දෙනකොට අත්හැරලම දෙන්න. දානයක් Taman දීලා Taman වැඩ ටික ඉවරලා එනකොට Tamanට බත් කටක් නැත්තම් සතුටු වෙන්න. Tamanගේ දානේ ඔක්කොම කාලා කට්ටිය සතුටු වෙන්න. මසුරු වෙන්න එපා මට තිබ්බේ නෑ කියලා. යමක් පූජා කළා සතුටු වෙන්න. ඒක ත්‍යාග සම්පත්තිය.